මහම් පියසත ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම හිතුවා ඔයගලන්ට ගොඩක් හොඳ දෙයක් කියලා දෙන්න කියලා. මොකද මීට ගොඩක් කල් ඉඳන් ඉල්ලනවා මගෙන් කියන අලුත් උපන් ළමයෙකුගේ ඉඳන් සාමාන්‍ය ලදරු ගවුම් වල සම්මත මිනි ටිකක් කියලා දෙන්න කියලා. ඒ ඉල්ලීම තමයි අදිෂ්ඨ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක ගොඩක් ඔයගලන්ට වටිනවා කියලා කිව්වම මේක ව්‍යාපාරයක් වශයෙන් කරනවා නම් මේ මිනි chart එක ගොඩාක් වැදගත් වෙනවා. ඒත් එක්ක මම බේසික් එක සාමාන්‍යයෙන් බේසික් එකක් ඇඳගන්නේ කොහොමද කියලාත් මම විස්තර කරලා කියලා දෙන්න හිතුවා. ඉතින් බලමු අපි මේ මිනි අණුව කොහොමද මේ බේසික් එකක් ඇඳගන්නේ කියලා. මම මේ බ්ලොක් එක හදලා ඇඳලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් එහෙම අපි වෙනදාගේම කොලයක් අරගෙන දෙකට නමලා ගන්නත් පුළුවන්. නැත්නම් මෙතනින් මැද රේඛාවක් ගහලා මේ ටික ඔයගලන්ට ලකුණු කරගෙන යන්න පුළුවන්. ගොඩක් ලේසි. මෙතන ඉඳන් හරස් මෙම්ම ලකුණු කරලා තියෙනවා AB කියලා. උරවින්න දෙකට බෙදලා එන උත්තරේ. ඊට පස්සේ AC කියලා කියන්නේ AB සමානම ගාන කියන්නේ උරවින්න දෙකට බෙදලා එන උත්තරින් තමයි AC කියලා ලකුණු කරලා තියෙන්නේ. AC දුරම තමයි CD කියලාත් ලකුණු කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ හරස් මෙමි ගහලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඉඳන් සාමාන්‍ය අඟල් 3.5මාරක් තමයි පහළට ලකුණු කරන්න ඕනේ. අඟල් 3ක් හෝ 3.5මාරක් කියන්නේ DE දුර. ඊට පස්සෙත් මම හරස් රේඛාවක් ගහලා තියෙනවා. ඊට පස්සේ ඒ වලින් ඉඳන් පහළට මම ගවුමේ උස ලකුණු කරලා තියෙනවා. උස ලකුණු කරලා හරස් මෙම්මක් ගහලා තියෙනවා. ඊට පස්සේ මේ පළවෙනි සීරේ සී හරස් රේඛාවේ ලකුණු කරනවා අපි පපුවට මෙම්ම හතරට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ ඒක තමයි CG කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ D වල ඉඳන් මේ පැත්තට හරස් රේඛාවේ D හරස් රේඛාවේ ලකුණු කරනවා ඉනවට මෙම්ම හතරට බෙදලා අඟල් 3 කාලක් එකතු කරලා එන උත්තරේ තමයි CD කියලා මෙහෙම ලකුණු කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන අඟල් 3මාරක් හරි 3ක් හරි පහළට දාලා E ලකුණු කරාට පස්සේ ඒ හරස් රේඛාවේ ලකුණු කරලා තමයි E හරස් රේඛාවේ ලකුණු කරනවා උකුල් වට මෙම්ම හතරට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ. මෙතන ඊට පස්සේ මේක අපේ අන්තිම වාටි රේඛාවනේ. වාටි රේඛාවේ ලකුණු කරනවා උකුල් වට මෙම්ම හතරට බෙදලා අඟල් 4ක් වගේ එකතු කරලා එන උත්තරේ. ඊට පස්සේ අපිට මෙන්න මේ ලක්ෂ ටික මෙහෙම වෙනද වගේම යා කරලා මෙතන කෙලවරේ ඉඳන් එකන J වල ඉඳන් ඉහළට අඟල් භාගයක් හරි කාලක් හරි ඉහළට දාලා මෙහෙම පොඩි හැඩයක් ඇඳගන්න. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් අපි මේකේ උරිස්සේ පාත් කරන්නේ අඟල් 3 කාලක්. අඟල් 3 කාලක් පාත් කළා තමයි K ලකුණු කරලා තියෙන්නේ. ඊට පස්සේ A වල ඉඳන් L කියලා කියන්නේ L කියන්නේ කරපළල. කරපළල සම්මත මේ දාලා තියෙනවා. කරපළල ලකුණු කරනවා අපි. ඊට පස්සේ L වල ඉඳන් K දක්වා ඇල රේඛාවක් අඳිනවා. ඊට පස්සේ K වල ඉඳන් කෙලින්ම මම රේඛාවක් ඇඳලා තියෙනවා. මෙන්න මේ O කියලා කියන්නේ KO කියලා කෙලින් රේඛාවක් ඇඳලා තියෙනවා. ඊට පස්සේ KO මැදින් අඟල් කාලක් ඇතුළට ලකුණු කරලා මෙන්න මෙතන අඟල් කාලක් ඇතුළට ලකුණු කරලා තියෙන්නේ. ලකුණු කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳන් කාල ලකුණු කරාට පස්සේ කේවල ඉඳන් මෙහෙම කාල ස්පර්ශ වෙලා යන්න අපි මෙන්න මේ විදිහට රේඛාවක් අඳිනවා. රේඛාවක් ඇඳලා මෙතන මුල්ලේ ඉඳන් අඟල් භාගයක් හෝ 3 කාලක් පිටට ලකුණු කරලා කිහිලිකට වෙනද වගේම මම මේ නිල් පාටෙන් ඇඳලා තියෙන ඉදිරිපස කිහිලිකට මේ විදිහට ඇඳ ගන්න තියෙන්නේ. පිටිපස කිහිලිකට අඳිද්දී මේ විදිහට වෙතු පාටෙන් පොඩ්ඩක් මෙහාට වෙන්න ඇඳගත්තර කමක් නැහැ. නැත්නම් ඉදිරිපස කිහිලිකටම පිටිපස කිහිලිකටවත් ගත්තර කමක් නැහැ. මොකද පොඩි දරුවෙක් නිසා මේක එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ පිටිපස කර භාගය පල්ලෙහාට දාලා තියෙන මේ රතු පාටින් මම ඇඳලා තියෙන මේ හැඩේ පිටිපස කර හැඩේ තමයි මේ ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ ඒ වල ඉඳන් පහළට ලකුණු කරලා තියෙනවා ඉදිරිපස කර ගැඹුර AM කියන එක. ඊට පස්සේ මෙහෙම අපි L වලට හැද කරගන්න. ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳන් ඔයාලට පේනවා ඇති D වල ඉඳන් මෙන්න මෙතනට දුර මම ලකුණු කරලා තියෙන අඟල් 3ක් ලකුණු කරලා මේම රේඛාවක් ඇඳලා තියෙනවා. මෙතන ඉඳන් ඉහළට ලකුණු කරලා තියෙන 3මාර ඊට පස්සේ දෙපැත්තට 0.33 ලකුණු කරලා තමයි මේ ඕපනැල්ල ඇඳගෙන තියෙන්නේ. ඉතින් මෙච්චරයි කරගන්න තියෙන්නේ. ඊට පස්සේ දැන් මේ පැත්තටත් ඕගොල්ලන්ට පිටිපස්ස පළව ගන්න පුළුවන්. කොටස් දෙකම විදිහට ඇඳ ගන්න පුළුවන්.
ඉතින් අද මම කියලා දුන්න පාඩමේ ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න, කමෙන්ට් කරන්න. ඒත් එක්කම මේක ගොඩක් වටින දෙයක් නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ යාළුවන්ට පාඩම ෂෙයා කරන්න. පාඩමට කැමති නම් ලයික් එක දාන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනිම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.